හෙලෝ කොහොමද ඉතින් මං හිතනවා හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා. ඉතින් මම අද මේ වීඩියෝ එකේ මං පෙන්වන්න හදන්නේ මං අද බ්‍රැම්ප්ටන් ඉඳන් මිසිසාගා යනවා බස් එකේ. මං යන්නේ ඇත්තටම ජොබ් ඉන්ටර්විව් එකකට තමයි යන්නේ. ඉතින් බලමු මොකෝ වෙන්නේ කියලා. මම අනිවාර්යෙන් තව වීඩියෝ එකක් මං කරන්නම් මෙහි ආවට පස්සේ ජොබ්ස් කොහොමද ගන්න ලේසියෙන්ම ගන්න ක්‍රම මං වීඩියෝ එකක් ඒ ගැන කරන්නම්. ඉතින් අද මම යනවා ඇත්තටම අද ගොඩක් සීතල දවසක්. මෙහි ස්නෝ කරන්නා මේ දවස්වල සෑහෙන් ස්නෝ කරනවා. දැන් අද ගොඩක් සීතලයි එළිය ඇත්තටම යන්නත් අමාරු තත්ත්වයක් තියෙන්නේ. මට මං මේ බස් එක නැංගට පස්සේ බස් ඇතුලේ කොහමදත් හීට් කරලා තියෙන එකකින්ද ලොකු ඉෂුව එකක් නැහැ. ඉතින් දැන් මං යනවා. මං ගිහිල්ලා මම පෙන්නන්නම්. මම බහැලා ගිහිල්ලා මම පෙන්නන්නම් ඒ ඔෆිස් තියෙන හරිය ඔක්කොම මම පෙන්නන්නම්. ඉතින් මම හිතන්නේ එළියේ අනිවාර්යෙන් මම මයිනස් මතන 7ක් වගේ තමයි ටෙම්පරේචර් එක. තරම ඉතින් ගොඩක් සීතලයි. ඉතින් මේ දවස්වල ඉතින් මිනිස්සුත් ගොඩක් පාරට බහිනවා අඩුයි. කට්ටිය මේ දවස්වල මෙහි මම හිතන්නේ දැන් මොකක් හරි ස්ටෝම් එකක් එන්න තමයි යන්නේ. ඉතින් ඒක නිසා මෙහි ඉස්කෝලේ හැමත් වහලා තියෙන්නේ. බස්සුත් ගොඩක් ඒවා යන්නෙත් නැහැ. ස්කූල් බස්සුත් ගොඩක් නවත්තලා මම දැක්ක නිවුස් වල දාලා තියෙනවා. ඉතින් මේ මාස දෙක ටිකක් පොඩ්ඩක් කොමටත් සීතලයි මෙහි. ඉතින් ලොකු ඉෂුව එකක් නෑ. ආවට පස්සේ අනිවාර්යෙන් පුරුදු වුණාම ඒක චර්ම අපිට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. සීතලයි කියලා එහෙම ප්‍රශ්නයක් නෑ. ආවට පස්සේ වුණේ කෙනෙක් කුරු වෙනවා. ඉතින් ඒකෙන් කිසිම ප්‍රශ්නයක් නෑ. ඒක ඇත්තටම ඉතින් මම දැන් බැස්සා. ඉතින් මම දැන් මේ යනවා. තාම හිතන්නේ මෙතන ඉඳන් චුට්ටක් තව විනාඩි 10ක් විතර මම ඇවිදන් යන්න ඕනි. ඉතින් ගොඩක් සීතලයි. ඔතනින් ගිහිල්ලා පාර ක්‍රොස් කරලා එහා පැත්තේ තමයි තියෙන්නේ. අවුවකුත් එහෙම ලොකුවට නැහැ. ඉතින් මේ දවස්වල ගොඩක් සීතලයි. හැබැයි ඉතින් ස්නෝ කරනකොට දිගටම ස්නෝ කරන්නෙත් නැහැ. මෙහි සාමාන්‍යයෙන් දවසක් දෙකක් එකමාරක් වගේ ස්නෝ කරාම ඉතින් මෙහෙම තමයි ඊට පස්සේ ආයි ස්නෝ කරන්නේ තමයි තව දවස් ගානකින් තමයි. හැබැයි ඉතින් ටෙම්පරේචර් එක ගොඩක් සීතල නිසා ස්නෝ එක දිය වෙන්නේ නැහැ. එහෙමම තියෙනවා පාරවල. හැබැයි ඉතින් මෙහි කට්ටිය මේ ඇවිල්ලා ඔක්කොම පාරවලුයි මේ මිනිස්සුන් යන තියෙන ඔක්කොම ක්ලීන් කරනවා. නැත්තම් මෙහි ලෙස්සනවා. ඉතින් එහෙම ලොකු ඉෂුව එකක් නැහැ. මෙහි ඉතින් ක්ලෝදින් ඔක්කොම ජැකට්ස් අර මෙවුවා තර්මල් ජැකට්ස් ඒ ඔක්කොම ලේයර්ස් දාන් අදන් ඉන්නවා නම් ලොකු ඉෂුව එකක් නැහැ. ග්ලව්ස් උත් ඇත්තටම ඕනි. and especially winter boots අනිවාර්යෙන් ඕනේ. නැත්තම් මේ මොකද ස්නෝ එක මේ වුණාම වතුර තියෙන යට ඉතින් waterproof මේකක් තිබුණ නැත්තම් අනිවාර්යෙන් අමාරුයි. ඉතින් winter boots අනිවාර්යෙන් ගන්න use කරනවා මේ ගොඩක් කට්ටිය. ඒ අරින් එහෙම කිසිම මේකක් නැහැ. ඉතින් දැන් මම යනවා. මම පෙන්නන්නම්. එතනට ගියාම වටපිටාවත් ඇත්තම හරිම ලස්සනයි හරිය. මම ඒ හරියත් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මම දැන් බැස්සා. ඉතින් මේ හරිය ඇත්තටම හරිම ලස්සනයි. මේ ඇත්තට ඊටත් වඩා ලස්සනයි. දැන් මේතන ඔක්කොම එක එක කට්ටිය ඔෆිස් තියෙන මේ ලෝයස්ලා ඉන්නවා. එක එක කම්පනීස් වල කට්ටිය ඔෆිස් තියෙනවා. ඒ වගේ එක එක ඔෆිස් තමයි තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි මේ හරිය. දැන් මෙතන පිටිපස්සෙන් පාකින් ලොට් එක තියෙන. ඉතින් එතන කට්ටිය වාහන දාලා මෙහෙට එනවා. ඉතින් මේ ඒරියා එකේ තමයි කට්ටිය තියෙන්නේ මේ හරිය. ඉතින් මේ මිසිසාගා කියන්නේ ඇත්තටම ලොකු සිටි එකක්. මෙතනින් එහා පැත්තේ ලොකු බිල්ඩින්ග්ස් තියෙනවා. ඉතින් මේ මිසිසාගා කියන්නේ ඇත්තටම ජොබ්ස් එහෙම ගන්න ලේසි සිටි එකක්. මොකද ගොඩක් අලුතෙන් කම්පනීස් දානවා. and තියෙන කට්ටියගෙත් ගොඩක් හයරින් කරනවා. especially හයර් කරන මාස තියෙනවා මෙහි. ඒ වගේ ඒ කාලවලට ගොඩක් ජොබ්ස් වලට මෙහි කට්ටිය එනවා මේ ජොබ්ස් කරන්න. ඉතින් ඒකින්ද මෙහි ඇත්තට මේක හොඳ සිටි එකක් මිසිසාගා කියන්නේ. මම ලංකාවේ කට්ටියත් ඉන්න ගොඩක් ඉන්නවා මෙහි. එතකොට ඒ වගේ ඒරියාස් වල ඉන්නවා. ඉතින් ඒක ඇත්තටම හරිම ලස්සන තැනක්. මෙතන සෑහෙන ලස්සනයි. ඉතින් මම ඉතින් මේ පොඩක් වීඩියෝ එකක් අරන් පෙන්නන්න හිතුවා වටපිටාවේ කට්ටියට. ඉතින් මම දැන් ගෙදර යනවා අනිත් පැත්තට. ඉතින් ඔයාලට පේනද මේ ගොඩක් මේක ඇත්තටම එන්න වැඩි වුණා. මේ ස්නෝ ගතිය වැඩි වුණා. මේ මට ඇත්තටම මේ කියන්නේ මම එක්ස්පෙක්ට් කරේ නැහැ මෙහෙම වැඩි වෙයි කියලා. මේ මම ඇත්තටම ඊයේ නිවුස් බලලා නෙමෙයි ආවේ. මම හිතන්නේ මේ
ගොඩක් මේ මොනාද මේ ස්ටෝම් එකක් එනවා US පැත්තෙන් හරි මේ ලොකු ස්ටෝම් එකක් තියෙනවා. ඉතින් දැන් එන්නෙන්නම මේ ගොඩක් වැඩි වෙලා තියෙන්නේ මේ කියන මේ මූණට එන්නේ මේ හුළඟත් එක්ක තමයි ඇත්තටම ටිකක් මේ වෙනස් වෙන්නේ. හුළඟක් තියෙනවා නම් ටිකක් සීතල දැනෙන වැඩි. ඉතින් දැන් මම ඔයාලට පේනද මේ මගේ ගෙදරට ඇවිදන් යනවා. දැන් ඉතින් ගොඩක් සීතලයි. and මේ ගොඩක් මේ හිම එනවා. ඉතින් විසිබිලිටි එක ඇත්තටම පේන්නෙම නෑ මොනවත් ඉස්සරහා. ඉතින් පොඩ්ඩක් පරස්මෙන් යන්න ඕනි. කල්පනාවෙන් යන්න ඕනි පාරේ යද්දී. මොකද වාහනත් සමහරට ලෙස්සන්න පුළුවන්. ඉතින් මේක තමයි දැන් යනවා මගේ මේ ඔක්කොම මේ වැහිලා තියෙන්නේ. මම හිතනවා දැන් මේක තව කන්ටිනියු වුණොත් එහෙම මේ දිගටම අද රාත් වගේ දිගටම ස්නෝ කරොත් හෙටු දෙට ගොඩක් වැහිලා තියෙයි. මේ ෆ්‍රීවේස් ඒව නම් ඔක්කොම යාලා විල ක්ලීන් කරනවා. ඉතින් ඒකින්ද ලොකු ඉෂුව එකක් නැහැ. බට් අර ගෙවල් හරිය ඒ ඒරියාස් වල නම් චුට්ටක් ස්නෝ ගොඩක් මේ එකතු වෙලා තියෙයි. ඉතින් අපි බලමු ඒක. හෙට මම ආයෙලීට එන්න ප්ලෑන් එකක් තියෙනවා. ඉතින් හෙට එහෙම වුණොත් බලන්න පුළුවන් මොකද්ද උදේ වෙද්දි වෙලා තියෙන්නේ කියලා. අනිවාර්යෙන්ම මම එක්ස්පෙක්ට් කරන්නේ ලොකු ස්නෝ මේ ගොඩක් වැටලා තියෙයි. ඉතින් අපි බලමුකෝ එන්නේ කියලා. ඉතින් ඇත්තටම ගෙදරටත් ළඟයි. තව චුට්ටකින් මම ගෙදරට ලං වෙනවා. ඉතින් හැමෝම මගේ ඊළඟ වීඩියෝ එකේ මම අනිවාර්යෙන් ජොබ්ස් හොයාගන්න කොහොමද SOPI වගේ වීඩියෝස් උත් කරනවා. ඉතින් අනිවාර්යෙන් මේ ඒවත් බලන්න. ඉතින් එහෙනම් හැමෝටම thank you මාගේ වීඩියෝස් බලනවට. එහෙනම් ඕකේ ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.